ආයිබෝන් වලට සුබ දවසක්. ගොඩාක් රසට බටු බෙදුමක් හදාගන්න විදිය අද වීඩියෝ එකකින් කරන්න යන්නේ මම. ඉතින් මේක බටු මොජ් එකක් වගේ රසයි. බටු මොජ් එකකට වගේ ගොඩක් ගැඹුරු තෙලේ බැදලා තෙල් ගොඩක් යන්නේ නැහැ. ඉතින් තෙල් පොඩ්ඩක් දාලා අපිට මේක ගොඩක් රසට හදාගන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට අපි බටු හදන්නේ තෙල් දාලා උයලා ඉතින් එහෙම එක විදියටම කාලා එපා වෙනවා. ඉතින් මේ විදියට හදාගත්තොත් ඔයාලට සාමාන්‍ය විදියට කන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට වැඩට යනකොට අරන් යන්න පුළුවන්. ලන්ච් බොක්ස් එකකට දාන්න පුළුවන්. ඉතාමත්ම රසට හදාගන්න පුළුවන්. ඉතින් මම අපේ වත්තේ හිටවලා තිබුණු ගස්වල තියෙන බටු ටිකක් තමයි කඩාගෙන ආවේ. ඉතින් ඔයාලත් පුළුවන් ඉඩක මේ වගේ එළවලුවක් හිටව ගන්න බලන්න. එතකොට ඔයාලට ගොඩක් වටිනවා. ඊට පස්සේ මම නැටි කපලා සෝදලා මේ විදිහට රවුම් පෙති කපා ගත්තා. මේ විදිහට රවුම් පෙති කපා ගත්තාම අපිට මේක හදන්න ගොඩක් ලේසියි. ඊට පස්සේ ඒකට මම ලුණුයි කහයි ටිකක් කලවම් කරගන්නවා. ලුණු තේ හැන්දක් විතර දාගත්තා. ඒ වගේම කහ කුඩුත් චුට්ටක් දාගත්තා. තේ හැඳි භාගයක් විතර දාලා මේක හොඳට කලවම් කරගන්න. මේක ඉරි නැති හින්දා මම මේ භාජනයට අයින් කරගන්නවා. ඊට පස්සේ මේක හොඳට කලවම් කරගන්න ලුණු කහ අල්ල ගන්න විදිහට. ඊට පස්සේ මම තවල හැත්ති කරගත්තා. බීලුණු ගෙඩියක් මේ විදිහට හීනියට කපා ගත්තා. අමිරිස් තියෙන්නේ මේ තියෙන සුදු ලුණුයි කරපිංචයි. ඒක තලා ගන්න ඕනේ. මම සුදු ලුණුයි කරපිංච ටිකයි හොඳට තලා ගත්තා. වංගෙඩියක හරි මිරිස් හරි තියලා මේක තලා ගන්න. ඒ වගේම මම මේ ගත්තේ සියඹලා. සියඹලා 3ක් ගත්තා මම බික් 3ක්. ඒකට වතුර ටිකක් දාලා පෙඟෙන්න තියෙනවා. අපිට මේක දා ගන්න ඕනේ. පෙඟුනහම දිය කරලා අන්තිමට හදනකොට. දැන් මම පෑන් එකක් ලිපේ තියුවා. ඔයාලට මේ වගේ එකක් නැත්තම් සාමාන්‍ය තාච්චියක් හරි ඇතිලියක් හරි අරගන්න. ඊට පස්සේ තෙල් ටිකක් දාගත්තා මම. ගැඹුරු තෙලේ බදින්න නෙමෙයි යන්නේ. සාමාන්‍යයෙන් මේ සැඳි 5ක් විතර වගේ දාගත්තම ඇති. ඊට පස්සේ තෙල් ටික හොඳට රත් වෙනකොට කපාගත්ත බටු ටික මම එකතු කරනවා. එකතු කරලා මේ විදිහට හැඳි ගගා මේක ටිකක් බෙද ගන්න ඕනේ. ඉතින් විනාඩි 4-5ක් විතර මේක කලවම් කර කර මේ විදිහට බෙද ගන්න ඕනේ. ඔයාලට පුළුවන් මේක වහලත් ටිකක් තියාගන්න. එතකොට බටු කෑලි තැම්බෙනවා තෙලෙන්. ඉතින් විනාඩි 2-3ක් මාත් මේක වහලා තියාගත්තා. ඊට පස්සේ ඇරලා ආපහු ටිකක් කලවම් කරන්න. මේක ඔයාලට තේරෙනවා පොඩ්ඩක් කෑල්ලක් අතට අරගෙන බලන්න. බටු කෑල්ල හොඳට තෙලෙන් තැම්බිලා තියෙන්න ඕනේ. අමු ගතියට තියෙන්න බෑ. ඊට පස්සේ මේක ආයිමත් කලවම් කරලා මම තලාගත්ත සුදු ලුණු කරපිංච ටික එකතු කරගන්නවා. ඊට පස්සේ කපාගත්ත බීලුණු අම්මිරිස් ඒ ටික එකතු කරලා දැන් වහන්න නැහැ. මේක කලවම් කර කර විනාඩි 4-5ක් මේක මේ විදිහට බෙද ගන්න ඕන මේ බටු කෑලිත් එක්කම මේ ද්‍රව්‍ය ටික. ඊට පස්සේ සුදු ලුණු එහෙම හොඳට බැදිලා සුවඳෙන්න ප්‍රමාණයට ආවම එකතු කරගන්නේ මම සීනි ටිකක්. ඉතින් සීනි තේ හැඳි 2ක් මම මේකට එකතු කරගත්තා. ඉතින් බටු මොජු හදද්දිත් අපි සීනි එකතු කරනවා. ඊට පස්සේ ඒකත් එකතු කරලා හොඳට කලවම් කරලා දැන් ලිප චුට්ටක් අඩු කරගන්න. අඩු කරගෙන මම දාගන්නේ කෑලි මිරිස් තේ හැඳි 2ක්. දාලා හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ මේ තියෙන මම පෙඟෙන්න දාගත්ත සියඹලා ඒක දැන් පෙඟිලා තියෙන්නේ මම ඇට අයින් කරලා ඒක පේස්ට් එක වගේ අතින් දිය කරලා මේකට එකතු කරගන්නවා. දැන් ලිප ටිකක් වැඩි කරගන්න. සියඹලා ටික දැම්මම. ඉතින් දැන් බලන්න ලුණු ඇතිද කියලා. ලුණු අනිවාර්යෙන්ම අදි වෙනවා. මොකද බටු වලට විතරයි අපි ලුණු කලවම් කරේ. ඊට පස්සේ මමත් දාගත්ත ලුණු ටිකක් ලුණු බලලා ලුණු අවශ්‍ය ප්‍රමාණයට දාගන්න දැන්. දැන් හොඳට මේක කලවම් කරගන්න. ඉතින් දැන් හරි මේ බටු බැදම ගොඩාක් රසයි වගේම ඉක්මනින්ම හදාගන්නත් පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් වෙනද වගේම ලයික් එකක් දාලා අදහසක් ලියන්න. ඒ වගේම subscribe කරපු නැති එක්කෙනෙක් නම් subscribe එකක් දාලා එකතු වෙන්න. ගිහින් එන්නම් ආය දවසක හමු වෙමු. මම කුසලා. සුබ දවසක්. නිරෝගී දිව්‍යක් වල සියලුම දෙනාට.